සුබ දවසක් ඔයාලා හැමෝටම. මගේ channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලාම තියාගන්න. අදත් මගේ ගෙවත්තේ සුන්දර දවසක් ඔයාලා එක්ක ගෙවන්නයි මම සූදානම් වෙන්නේ. ස්වභාව ධර්මයත් එක්ක ගත කරන මේ වගේ සරල දවස් හිතට පුදුමාකාර සැනසීමක් ගෙනෙනවා. උදේම ගෙවත්තට ආවම මම මුලින්ම දැක්කේ ලස්සනට පිපුණු මල් සහ ගෙඩි වලින් බර වෙලා තියෙන අතු. මේ පුංචි මල් හිතට ගෙන සතුට නම් වචන වලින් කියන්න අමාරුයි. සමහර වෙලාවට අපි ජීවිතේ ලොකු දේවල් පස්සේ දුවනවා. ඒත් මේ වගේ පුංචි දේවල් තමයි අපේ හිත ඇත්තටම සතුටු කරන්නේ. අදත් මගේ පුංචි ගෙවත්ත හොඳට අතු ගාලා පිරිසිදු කරගන්නයි මම යන්නේ. වැටුණු කොළ, වියලි අතු වගේම අනවශ්‍ය දේවල් අයින් කරලා පිරිසිදු කරගත්තාම මුළු වටපිටාවම වෙනස් වෙනවා. පිරිසිදු ගෙවත්තක් තිබුණම පැලත් හොඳින් වැඩෙනවා වගේම අපිටත් එතන වැඩ කරන්න ආස හිතෙනවා. වගේම අපේ හිතටත් හරිම අලුත් නැවුම් බවක් දැනෙනවා. කලබලකාරී ජීවිතේ මනස සැහැල්ලු කරගන්න හොඳම බෙහෙතක් තමයි නිවාඩු දවසට ගෙවත්තේ වැඩ කරන එක. පීඩාකාරී දේවල් හිතන පතන එක අමතක කරලා අපේ මනස හරි අපූර්වට සුවපත් කරනවා. බලන්නකො එකෙත් හැටි අපි පරිසරයට ආදරය කරනවා වගේම පරිසරයත් පෙරලා අපිට ආදරය කරනවා. ගෙවත්තත් අපේ පවුලෙම කොටසක් වෙනවා. මේ තියෙන්නේ අපේ වත්තේ කාබරංක පැලේ. ඒක එහෙනම් ගෙඩි මලුයි වරදින්නේ නැහැ. ඒ වගේම තමයි ගිරවුන්ගේ රාජධානියත් මෙතනම තමයි. අපේ ගෙදර තියෙන පළතුරු ගස්වල ගෙඩි රස විඳින්නේ අපිට වඩා කුරුල්ලෝ. අපි කෑවත් ගහින් කොටසක් එයාලට අපි වෙන් කරලා තියෙනවා. ගාඩ්න් එක අස් කරලා ඉවර වෙනකොටම ඔන්න පුංචි වැස්සකුත් වැස්සා. මේ දවස්වල හරියට හිරු එළියක් නැහැ. සැරෙන් සැරේ වැස්ස පටන් ගන්නවා. ඊට පස්සේ මම කරපු විශේෂ වැඩේ තමයි ගෙදර තිබුණ හිස් ප්ලාස්ටික් බෝතල් විසි නොකර මගේ පුංචි ගෙවත්තට වටිනාකමක් එකතු කරපු එක. මේ වීඩියෝ එකේ පේන විදිහට බෝතලේ ඉහළ කොටස කපා ඉවත් කරන්න අපිට ටිකක් තියුණු කඳුරක් හරි කියත් පටියක් වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. උඩ කොටස හරියට මැදිලා වගේ නැත්නම් නැවත අපිට එය නීට් කරගන්න මේ විදිහට කපා ගන්න පුළුවන්. මේ විදිහට මං ගාව තිබ්බ ප්ලාස්ටික් බෝතල් 6ක් මම කපා ගත්තා. දැන් තියෙන්නේ බෝතල් වල අඩිය සිදුරු කරගන්න. ඒ සඳහා මම පාවිච්චි කරේ මං ගාව තියෙන මේ පුංචි කතුර. ඒකේ තුඩ ටිකක් තියුණුයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් රත් කරගත්ත ඇණයක්, ඒ වගේ නැත්නම් රත් කරගත්ත මොකක් හරි තියුණු ආයුධයකින් කැඩෙන්නේ නැති වෙන්න මේ විදිහට සිදුරු කරගන්න පුළුවන්.
මම මේ බෝතල් සිදුරු කරගෙන හොඳට හෝදගත්තා. මොකද මේවයේ පැණිබීම ජාතිනේ තිබ්බේ. ඉතින් කූඹි එහෙම සත්තු එහෙම මේකට ඇදෙන්න පුළුවන්. ඒ නිසා අපි පැල කරන්න කලින් මේක හොඳට හෝදගෙන වේල ගන්න ඕනි. ඔයාලට මතක ඇතිනේ මගේ කලින් වීඩියෝ එකේ මම රාපු පැල තවන් කරගත්තා. ඒ බීජ දැන් හොඳට පැලවෙලා සතියක් විතර වෙනවනේ. මම ඒ පැල තමයි මේ බඳුන් වලට දාගන්න යන්නේ. මුලින් මම මේ බඳුන් වල පතුලට ගල් කැට කිහිපයක් දමා ගන්නවා. මොකද හොඳින් ජල වහනය වෙන්න ඕනි හින්දා. ඊට පස්සේ සාමාන්‍ය විදිහට සාමාන්‍ය පස් දෙකකට වැලි එකයි කොම්පොස්ට් එකයි එකතු කරලා හොඳට මික්ස් කරගන්නවා. ඒ මික්ස් කරගත්ත පස් ටික තමයි මේ බඳුන් වලට මෙහෙම යොදන්නේ. ඔයාලට වැලි හොයාගන්න බැරි නම් කර 10ක් මේ සඳහා යොදා ගන්න පුළුවන්. මම බෝතල් වල අඟල් 2ක් 3ක් ඉතුරු වෙන විදිහට තමයි බඳුන් වලට පස් පුරව ගන්නේ. මේකත් කියන්නනි මම වෘත්තිමය වශයෙන් කෙවිලියක් නෙමෙයි. ඒ නිසා මගේ අතින් අඩුපාඩු වෙන්න පුළුවන්. මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලා මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඊට පස්සේ මම පැල එකින් එක හරි පරිස්සමට මේ බඳුන් වලට දාගත්තා. රාවු බීජ තවන් කරන්නේ නැතුව කෙලින්ම අපිට බඳුන් වල සහ බිම ඉඳ ගන්නත් පුළුවන්. ඒක මං හිතන්නේ මීට වැඩිය සාර්ථකයි. මම එක බඳුනකට පැල 2ක් විදිහට දාගත්තත් පස්සේ හොඳ පැල විතරක් ඉතුරු කරලා අනිත් පැල ඉවත් කරනවා. මොකද මේ භාජනය පොඩි නිසා එක රාබු වලයකට විතරයි ප්‍රමාණවත් වෙන්නේ. මොකද පැලයකට උනත් නිදහසේ හැදෙන්න වැඩෙන්න අවශ්‍ය ඉඩකඩ අපි ලබා දෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඒ පැලයෙන් සාරවත් ඵලයක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. රාබු කියන්නේ ඉක්මනින් වැඩෙන ගෙදරදීම පහසුවෙන් වගා කරන්න පුළුවන් එළවලුවක්. විශේෂයෙන්ම ඉඩ අඩු අයට අපාර්ට්මන්ට් එකක නාගරික පරිසරයක ජීවත් වන අයටත් මේ වගේ ප්ලාස්ටික් බෝතල් වල වගා කරන එක හොඳ විසඳුමක්. පොඩි ඉඩක වුණත් අපිට අපේම එළවලු ටිකක් වගා කරගන්න පුළුවන්. මේ ප්ලාස්ටික් බෝතල් වල රාපු පැල විතරක් නෙමෙයි. ලූණු කොළ, ඒ වගේම කොත්තමල්ලි කොළ ටිකක්, ඒ වගේම මුකුණු වැන්න, කංකුම් ටිකක් උනත් පැල කරගන්න හරිම පහසුයි. මගේ පැල ටික නම් බඳුන් වලට දාගෙන ඉවරයි. බලන්න ඒ ටිකේ ලස්සන. ගෙවත්තේ වැඩ කරන හැමෝටම වගේ මටත් තියෙන ලොකු ගැටලුවක් තමයි ගොළුබෙලි කරදරේ. එක රැයකින් අලුත් පැලවල කොළ ටික කාලා ඉවර කරන අවස්ථා ඕනෑ තරම් තිබුණා. බලන්න මේ රෑ මගේ පැල කන හොරු ටික කවුද කියලා. මේ සඳහා සරල ක්‍රම ටිකක් ඔයාලා එක්ක මම ෂෙයා කරගන්න හිතුවා. මුලින්ම ගෙවත්ත පිරිසිදුව තියාගන්න ඕනේ. වැටුණු කොළ තෙතමනයේ වැඩියෙන් රැඳෙන තැන් සහ අනවශ්‍ය දේවල් අයින් කරන්න ඕනේ. මොකද ගොළු බෙල්ලන් වැඩිපුරම කැමති ඒ වගේ තෙත රැඳෙන තැන්වල හැංගිලා ඉන්න. රෑට තමයි ගොළු බෙල්ලන් ගස් කොළන් කන්න යන්නේ. ගෙවත්තේ පුංචි වලක් හරලා ඒ තුළට බියර් හරි පැණිබීම හරි පුරවලා තිබ්බම ගොළු බෙල්ලන් ඒ වලේ එකතු වෙනවා. උන් හරි කැමති ඒවා කන්න බොන්න. තව බිත්තර කටු හොඳට තලලා කුඩු කරලා පාත්තිය වටේට හරි පැල වටේට හරි දමන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ ගෙදර මම සකස් කරගත්ත පාත්තියක්. කලින් තිබ්බ විදිහ සහ දැන් තියෙන විදිහ. පාත්තිය සකස් කරගත්ත ගමන්ම මම
ඒ පාතේ වටේටම සිහින් වැලි දමලා ඒ උඩින් අලුත් ඉස්සා පාතේ වටේටම ඉස්සා. ඊට පස්සේ හිස කෙස් පුංචියට කපලා ඒවත් මම අර වැලි උඩින් දැම්මා. ගෙදර තිබ්බ බිත්තර කටු හොඳට වේලලා ඒවා හොඳට කුඩු කරලා පාතිය වටේටම ගොළු බෙල්ලන්ට යන්න බැරි විදියට දැම්මා. මොකද ගොළු බෙල්ලන්ට ඒවා කුඩු කරලා දැම්මහම යන්න අමාරුයි. ඒ බිත්තර කටු උන්ගේ ඇඟේ ඇලෙන නිසා. ඒ විදිහට සරල ක්‍රම ටිකක් තමයි මම අනුගමනය කරේ. ගොළු බෙල්ලන් මර්ධනයට කෙමිකල්ස් ಜಾති තියෙනවා. ඒ වුණාට ඒවෙන් සත්තු මැරෙනවනේ. ඒ නිසා මේ වගේ පුංචි සරල ක්‍රම වලින් අපි ගොළු බෙල්ලන් මර්ධනය කරගන්න උත්සාහ කරමු. ඔයාලත් දන්න මේ වගේ සරල ක්‍රම තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. ඔයාලත් ගෙවතු වගාවට කැමති නම් මගේ channel එක subscribe කරගෙනම යන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලගේ අදහසත් කමෙන්ට් කරගෙනම යන්න. එහෙනම් ගිහින් එන්නම්.